ගයිස්, ඔන්න සර්ප්‍රයිස්. පට්ට බඩගින්නකුත් එක්ක හිරු TV live studio එක දිහා බලාගෙන ඒකට යන්නත් ආසාවෙන් පාරේ වාඩි වෙලා ඉද්දි කවුරු හරි සත්ගුණවත් පිං උත්තරයක් රුපියල් 250ක් දාලා ගියා ගයිස්. රුපියල් 250කින් හදිස්සියේ බොකක් චාර්ජ් වුණොත් පොදු බැසිකල් එකටවත් යන්න බැරි මේ කාලේ මේ කඩේ කැෂියර් එකෙන් 250ට කන්න පුළුවන්ද කියලා මම එක්කන් ගියා ගයිස්. අද ඔක්කොම පට්ට බජට් ගියාම ඉවර වෙනකම් බලන්න ගයිස්. ගයිස් මේ තියෙන්නේ මෙයාලගේ චීස් කොත්තුව. සිංගල් පෝෂන් එකක් කිව්වට කපල් එකක් වගේ ආව ෂේප් එකේ කන්න පුළුවන් ගයිස්. මේක රුපියල් 800යි. ඔයාගේ කුඩු නෝනා ඔයාව පාරේ යද්දි ඇදගෙන ආවොත් බඩගිනි කුඩු මහත්තයෝ කියලා මේකට ඇදන් එන්න ගයිස්. ෂේප් එකේ බජට් එකේ කත හැකි. රස ගැනත් කියන්න දෙයක් නෑ ගයිස්. ඒ ගාන විදියට සුපිරියටම තියෙනවා. මේ තියෙන්නේ ගයිස් පට්ටම බජට් සුප්පර් සුපිරිය. පේනවනේ ගයිස් මේ බත් එකේ තියෙන දේවල් සොසේජ් එකක් එක්කම මේක රුපියල් 250යි. ඒ විතරක් නෙමෙයි මේ ඩෙවල් චිකන් ප්ලේට් එකත් රුපියල් 250යි ගයිස්. අර රයිස් එකේ මේ චිකන් ප්ලේට් එකේ ගත්තා නම් රුපියල් 500යි ගයිස්. බඩ බැලන්න කන්න පුළුවන්. බජට් කියන්නේ ඉතින් බජට් අල්ට්‍රා ප්‍රෝ මැක්ස් ඈ. රස ගැන කියනවා නම් ඉතින් ඒ වගේ ගානකට මේ වගේ රසක් පට්ට පතිරි. එතකොට මේ තියෙන්නේ ගයිස් හිරු ස්පෙෂල් මික්ස් රයිස් එක. මේක එක්කෙනාට බඩ පැලෙන්න කන්න පුළුවන්. කපල් එකක් ආවොත් ෂේප් එකේ ගේමක් ගහගන්න පුළුවන්. මේක කූල් බස් බිත්තර සොසේජ් සීසෝ අරවා මේවා පිරিলা ගයිස්. මේකත් පුංචිම පුංචි රුපියල් 512කින් ඔයාලට ගන්න පුළුවන් ගයිස්. මේ තියෙන්නේ මෙයාලගේ යෝධ නූඩ්ල්ස් එක. මේක ගයිස් තුන් දෙනෙක්ට හොඳටම කන්න පුළුවන්. ඔයාලගේ සක්කරවට්ටම් ගර්ල්ෆ්‍රෙන්ඩ් හරි ගංගාබර යාළුවෝ සෙට් එක හරි එක්ක ගන්න පට්ට තැනක් ඈ. ගයිස් මේකත් මෙයාලගේ යෝධ චිකන් රයිස් එක. මං ඒකත් අරන් ආවා ගයිස් මෙයාලගේ එළිය ඉඳන් කන්න පුළුවන් තැනකට. හොද ටිකක් එහෙම දාලා කුණ්ඩ වහලා අම්බ පෙරේතෙක් වගේ කන්න තමයි යන්නේ. මේ ගාන හැටියට මේ රයිස් එකත් පට්ට ගයිස්. මෙතන කරා නම් ගයිස් එළිමානේ සුන්දරත්වයේ විඳින ගමන් කන්න පුළුවන්. ආ මෙයාලගේ ඇතුලේ ෆොටෝ ලොකේෂන් සෙට් එකකුත් තියෙනවා ගයිස්. කට්ටියට පිහාටු අස්සේ එහෙම ෆොටෝ ගන්න පුළුවන් හැංගි හැංගි ආතල් එකේ. මේ බජට් ප්ලේස් එකේ නම හිරුන් ෆුඩ් ස්ටේෂන් බත්තරමුල්ල. ඉතින් ෆලෝ කරන්න.